මගේ ජීවිතයේ තවත් එක ලස්සනම දවසක ආරම්භයක් අද. මේ ලෑස්ති වෙන්නේ උදේටයි දවල්ටයි දෙකටම එකවර උයා ගන්න. එතකොට දවල්ට උයන කාලෙත් ඉතුරුයිනේ මට. දවල්ට එතකොට ඒ උයන වෙලාවට මට වෙන මොකක් හරි වැඩක් කරගන්න පුළුවන් ඇති. රෑට උයන බත් එකේ අනිවාර්යෙන් බත් චුට්ටක් හරි උදේට ඉතුරු වෙලා තිබ්බොත් ඒවා විසිකන්න එපා. දියබත් ටිකක් හරි හදලා ගන්න. දියපත් කියන්නේ ඉතින් අපේ ශරීරයට එහෙම ගොඩක් හොඳයි. ગેස්ට්‍රයිටිස් තියන අයට එහෙම ගොඩක් හොඳ ඖෂධයක් කියලා තමයි මට නම් හිතෙන්නේ. මම නම් අනිවාර්යෙන් සතියකට දවස් දෙකක් විතර ඉතින් දියබත් හදලා කනවා. දැන් නම් බලයි ඇයි මේ කුල් එළවලු ටික තියලා තියෙන්නේ කියලා. මේ දවස්වල අපේ ෆ්‍රිජ් එක කූල් වෙන්නේ නැහැ. ඒ හින්දා තමයි එළවලු කුල්ලේ තියලා තියෙන්නේ. ගෘහණියක් විදියට ඉතින් අපි සති පොලට යනවා. එතකොට මාකට් එකට කඩේට එහෙම ඉතින් ගිහින් බඩු ගද්දි එළවලු ගද්දි හොඳට තෝරලා බලලා එහෙම ගන්න ඕනේ. නැත්තම් සවුත් වුණු එළවලු එහෙම ගෙනාවොත් ගෙදර ගොඩක් කල් තියාගන්න බෑනේ. සවුත් වුණු ඒවා එතකොට බටු නම් ඉතින් අනිවාර්යෙන් පණුවෝ ඉන්නවා. කොච්චර තෝරලා බැලුවත් ඉතින් අනිවාර්යෙන් පණුවෙක් දෙන්නෙක් හම්බෙනවාම තමා. සමහර අය පිළිහුඩු දාලා කන්න කැමති, සමහර අය කැමති නෑ. මම නම් ඉතින් අනිවාර්යෙන් බටු අල ඔය වගේ දේවල් ඉතින් තෙල් දාද්දි හාල් මැස්සෙක් හරි කරවලෙක් හරි දාලම තමයි ගන්න බලන්නේ. එතකොට තමයි රස වැඩිපුරම තියෙන්නේ. වම්බටු වලට බණ්ඩක්කා, එතකොට මාළු මිරිස් අල ඔය වගේ දේවල් තියෙනවා නම් චුට්ටක් කවලම් කරලා ගත්තා නම් ඒක අමුතුම රසක් තියෙන්නේ. අපි කොච්චර ලේසියට ගෑස් ලිපේ එහෙම උයලා ගත්තත් රයිස් කුකර් එකේ සමහර අය නම් එළවලු එහෙම හදනවා. එහෙම කොච්චර උයලා ගත්තත් දර ලිපේ උයනවා තරම් නම් අර රසක් එන්නේ නැහැ. රයිස් කුකර් එකේ අපි කොච්චර බත් ඉව්වත් ඒකෙත් අර එහෙම ලොකු රසක් දැනෙන්නේ නැහැ. ඉතින් දර ලිපේ මැටි මුට්ටියක උයලා කන රස බත් එකක් තරම් ඉතින් රයිස් කුකර් එකේ ඉතින් එහෙම ලොකු රසක් දැනෙන්නේ නැහැ නේද? වම්බටු එක හිමීට ඉදෙන ගමන් මං ඉතින් යන්නේ උයන්න ගත්තු භාජන ටික හොදලා ඉවර වෙලා ඒ ටික අස් කරලා කුස්සිය අස් කරගත්තා නම් ඊළඟට තියෙන්නේ මට සාලය අස් කරගන්නනේ. සාලය අස් කරගන්නවා කියන්නේ ඉතින් යුද්ධයක් වගේ තමයි උදේට. කොච්චර රැට අස් කරලා තිබ්බත් උදේට ඉතින් කොහොම හරි හැඩි වෙන එක තමයි වෙන්නේ. ගෙදරක් වුණාමත් ඉතින් ලස්සනට පිළිවෙලට අස් කරගන්න ඕනේ. ගෙදර ඉතින් හැමතැනම මකුළු දැල් බැඳිලා දූවිලි එහෙම තියනවා නම් ඉතින් ඒ ගෙදර ලස්සන ගතියක් නෑනේ. ටීවී ස්ටෑන්ඩ් එක එහෙම ඇදලා පිහ දාන්න ඕනේ. මේ දවස්වල හුළඟ වැඩි, අවුවසැර වැඩි හින්දා දූවිලි ඔක්කොම ගෙට එන්න බලන්නේ. එතකොට ඉතින් ගේ කොච්චර මොප් කරත් වැඩක් නෑ. ඉතින් මේ දවස් අපිට ජීවත් වෙන්න තියෙන්නේ පැලක්ද, කටුමැටි ගෙයක්ද, මාලිගාවක්ද කියලා ඉතින් වැඩක් නෑ. තමන් ඉන්න වටපිටාව ගේ ලස්සනට මස් කරාට පස්සේ අවසාන පෙනුම ඉතින් මාරම ලස්සනයි තමයි. ඒක ඉතින් කියන්න දෙයක් නෑ. අපිට ඉතින් ජීවත් වෙන ටික කාලයට ලොකු දේවල් බලාපොරොත්තු වෙන්න ඕනේ. තමන්ට ඉතින් පුළුවන් විදිහට ගෙයක් දොරක් හදාගෙන වාහනයක් එහෙම අරගෙන ඉතින් ලස්සනට ජීවත් වෙන එක තමයි ඉතින් අපේ හැමෝගෙම සතුට ඉතින්. දැන් නම් ඉතින් ගේ අස් කරන එක අවසානයේ කුස්සිය එහෙම අස් කරලා ඉවර වුණාට පස්සේ මම නිදහස් කියලා තමයි හිතාගෙන හිටියේ. ඒත් එහෙම නිදහස් කියලා හිතන්න බැරි වුණා. බයික් එක අරගෙන ආව හස්බන්ඩ්. බයික් එකත් හොදලා දෙන්නකෝ කිව්වට පස්සේ ඉතින් බෑ කියන්න බෑනේ. ඒකත් හොදලාම දුන්නා. මොකද ටවුන් එකට යන්න පරක්කු වෙනවලු. බයික් එකත් හොදන ගමන් පිටලි හදලා තියෙනවනේ. ඒවටත් වතුර ටිකක් දැම්මයි. ඉතින් මේ දවස්වල අවුව සැරහින්දා ඒවත් මැරිලා අනිවාර්යෙන් ඉතින් දවසකට සැරයක් වතුර දාන්න ඕනේ. හැබැයි ඉතින් ඒක නම් මගේ අතින් වෙන්නේ නැති දෙයක්. බලන්නකො වතුර දාලා තියෙන මල් පැලැස්සෙන් සෙල්ලම් කරන්නේ කවුද කියලා. ඒ අත් විජාටම නාවලා ඉවර වෙලා මේ දවස්වල ඇඳට එන හින්දා ජරාවනේ නැත්තම් නෑවුව එහෙම නැත්තම් දවස් 3-4කට සැරයක් අනිවාර්යෙන් පූස් පෙටේව නාවනවා මං. නාවලා ওই කූඩේට දාලා අවුවෙන් තියනවා. නැත්තම් මිදුලට දාපු ගමන් ජරාව ගා ගන්නවා ඉක්මනට ඇඟේ.
චූටි නෑවුවනේ. ඊට පස්සේ ඉතින් මාත් වොෂ් එකක් එහෙම දාගෙන ගේ ඇතුළට ඇවිල්ලා තෙත පිටින්ම වුණත් කමන්නේ කොණ්ඩේ පීරුවා ඉක්මනට කොණ්ඩේ වේල ගන්න ඕනේනේ. දැන් නම් ඉතින් ලෑස්ති වෙන්න උදේ කෑම ටික ගන්න. උදේ 10:00ට විතර ඇති. ටිකක් පරක්කු වුණාද නම් පරක්කු වුණාට ඉතින් ගෙදර වැඩ ඔක්කොම ඉවර කළානේ. ඉතින් උදේ කෑමක් ගන්න. ඒ හින්දා නම් ඉතින් හිතට සතුටුයි. කොහොම හරි ඉතින් පැයක් දෙකක් විතර පොඩි ඇලර්ට් එකක් දාගෙන ඉද්දි මට කෝල් එකක් ආවා හස්බන්ඩ්ගෙන්. පොටි අරන් එනවා කාමරේ ඇස් කරලා තියන්න කියලා. මට ඉතින් පුළුවන් විදියට මං කාමරේ ඇස් කරා. බෙඩ්ෂීට් ටික කොට්ට ටික එහෙම ඔක්කොම අයින් කරාට පස්සේ ඉතින් මෙට්ට නම් අයින් කරගන්න බැරි වුණා තනියම. ඊට පස්සේ අල්මාරිය ඇඳුම් තියෙනවනේ ඇඳුම් ටික එහෙම ඒවා අයින් කරගන්න පුළුවන්. ඉතින් මට ඒවා ඔක්කොම අයින් කරලා ඉවර වෙලා සාලේ ගොඩ ගැහැව්වා. කවුරු හරි ආවොත් ඉතින් ලැජ්ජායි කියලාත් හිතුණා. අඳුරන්නේ නැති කවුරු හරි ගෙදරට ආවොත්. කාමරයක් ගියත් දොරක් ලස්සන වෙන්න ඉතින් බිත්ති කපරාදු කරලා පොටි හැම ඇඳලා බිම සිමෙන්ති ගෑවට පස්සේ අපේ ගෙදර සාලේ නම් කපරාදු කළ තින්ත එහෙම ගාලා තියෙනවා. කාමරේ කපරාදු කරාට පොටි ඇඳේ නෑනේ. අද තමයි ඉතින් පොටි අදින්න ලෑස්ති වෙන්නේ. කර්ටන් එක ගලව ගන්න ලොකු යුද්ධයක් දුන්න. කොහොම හරි ඒක අවසානයේ ගලව ගත්තා. මං හිතේ මට බැරිම වෙයි කියලා. දැන් ඉතින් ඇත්තටම බලන්නකො මං කිව්ව විදිහටම සාලෙක් ඇතයිද ලස්සනයිද කියලා හැමතැනම බඩු එහෙම දාලා ඉතින් ඕව ඉතින් ගෙයක් අස් කරද්දි ගෙයක් හදද්දි ඉතින් අපි හිතන විදිහට ඉතින් ලස්සනට තියාගන්න නෑ. මං ඉතින් කාමරේ අතු ගාලා අස් කරලා දෝවිලි ටික එහෙම පිය දාලා අයියට දුන්නා. කාමරේ පොටි ටික ගන්න. එයා ඉතින් දැන් වැඩ. මං ඉතින් එතකන් ඇඳට වෙලා ඉඳගෙන හිටියා ඉතින්. නැත්නම් ඉතින් පවුනේ එයා තනියම මට තිබ්බා ඉතින් පැත්තකට වෙලා ෆෝන් එක ඔබ මොකක් හරි වැඩක් කර ඉන්න. එහෙම ඉතින් කරේ නෑ. එයා ගාවටම වෙලා ඉඳගෙන හිටියා. අපි දෙන්නත් එක්ක ඉතින් වැඩ කර ඉද්දි අක්කා ඇවිත් කිව්වා කොස් තම්බලා තියෙන්නේ මාළු නම් තාම සුද්ධ කරන ගමන් ඇවිත් කොස් ටිකක් හරි අරගෙන යන්න කියලා. මං ඉතින් කරේ මාළුත් උයනකන් එතෙටම වෙලා ඉඳගෙන හිටියා. කොස් තැම්බුවේ රයිස් කුකර් එකේ තමයි කොස් ටික තම්බලා ගත්තේ අපි. තම්බපු කොස් එකට දාන්න සම්බෝලයක් කොටලා ගත්තා. සම්බෝලේ කෙටුවේ කොච්චි දාලා පොල් දාලා ඒකට ලුණු කැට දාලා තමයි කෙටුවේ. කොටලා ඉවර වෙලා තම්බපු කොස් එකට ඒකත් දාලා අවසානයේට කොස් ඇට වෙනම තැම්බුවානේ. ඒවත් ඔක්කොම දාලා එකට කවලම් කරලා ගත්තට පස්සේ ඒක වෙනම රසක් තියෙන්නේ. ඒවත් එක කණ්ඩ වැව් මාළු කරියක් හැදුවා. ඒක හැදුවේ ලිපේ. කොස් ටික කාලා ගොඩක් වෙලා එතෙන් වෙලා හිටියේ නෑ. අපි දෙන්න විජහට ගෙදර ආවා. තව එක බිත්තියක් වගේ ඉතුරු වෙලා තිබ්බනේ පොටි අදින්න. ඒ ටිකත් ඇදලා ඉවර වුණාට පස්සේ ගේ හොදන්න ඕනේ. හොදලා ඉවර වෙලා මෙට්ට ටික කොට්ට ඇඳුම් ටික එහෙම ආයෙත් මුලින් ඉඳන් ඉතින් තිබ්බ විදිහටම තියලා ලස්සනට ආයෙ පිරිසිදුව තියාගන්න ඕනේ කාමරේ. තමන්ට තියෙන විදිහට ඉතින් මුදල් එකතු කරගන්න විදිහට තමන් ඉන්න ගෙදර ඉතින් චොට්ට ගොඩ නගා ගන්න තමයි ඕනේ. ඉතින් එකපාරම ඉතින් හැමෝටම බෑනේ. සල්ලි තියනවා වාගේ නෙවෙයි. ඉතින් දුප්පත් මිනිස්සයා ඉන්නවා, පොසත් අය ඉන්නවා. තමන්ට තියෙන විදිහට තමයි තමන් ජීවත් වෙන්නේ. දැන් ඉතින් බලන්නකො අවසානයේ කාමරේ කොච්චර ලස්සනද කියලා. මගේ නම් හිතත් සතුටුයි. අද දවස නම් වෙනදටත් වැඩි ඉක්මනට ගෙවුණා කියලා හිතෙනවා. අද වැඩ ගොඩක් තිබ්බනේ මට කරන්න. චුට්ටක්වත් නිදහසේ ඉන්න තිබ්බේ නෑ. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔය අලගාවට එනකන් පරිස්සමින් ඉන්න. බුදු සරණයි.